ඒ ලෙවල් ළඟයි නේද? කොහෙන් පටන් අරන් කොහෙන් ඉවර කරන්නද කියලා හිතා ගන්න බැරුවද ඉන්නේ? මුලින්ම දවසේ පැය 24 ක්‍රමානුකූල කාලසටහනකට බෙදා ගන්න ඕනේ. පොඩි පොඩි තැන් සහ මතක කොටස් නැවත පාඩම් කිරීම අනිවාර්යයෙන්ම නවත්තන්න. ප්‍රශ්න පත්‍රවලට වැඩි අවධානය දෙන්න. ප්‍රශ්න පත්‍ර කරලා වැරදෙන තැන් නැවත පාඩම් කරන්න. මේ දවස් 30ට පමණක් නින්ද සීමා කරන්න. දවසකට විනාඩි 15ක් භාවනා කළ හැකි නම් මනස නිරවුල්ව තබාගෙන විභාගය සඳහා මහන්සි විය හැකියි. ඒ ලෙවල් ලියන්න ඉන්න හැමෝටම all the best. Video එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..